ආයිබෝවන් පුංචි දුවේ පුතේ. ඔන්න ඉතින් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ DP Kids අපේ YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න පුංචි දුවේ පුතේ ඔයගොල්ලෝ වෙනද වගේම අදත් බලාපොරොත්තු වෙමින් ඉන්න ලස්සන නිර්මාණයක් මම කරයි කියලා නේද? හරි. මොකක්ද අද කරන්න යන නිර්මාණය? පුංචි දුවේ පුතේ හරි ලස්සන මලක් හදන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්න යන්නේ. අපි පුතාලා නැතුණත් දූලා හරි ආසයි මල් හදන්න. ඉතින් අපි මල් දෙකක් නැත්තම් තුනක් වගේ තමයි හදලා තියෙන්නේ. ඉස්සරහට බලාපොරොත්තු වෙන තව ගොඩාක් ලස්සන මල් හදන්න. අද කියලා දෙනවා ලස්සන තවත් එක විදිහේ මලක් කොහොමද පහසුවෙන් හදාගන්නේ කියලා. ඉතින් ඔන්න මම හදන්න යන්නේ මල රතු පාටින්. මම ගොඩක් ආස පාට රතු. ඉතින් ඔන්න කොළ පාට පුංචි කොළ දෙකකුත් තියෙනවා. රතු පාට කොළයක් තියෙනවා අරගෙන හරි හතරස් කොළයක්. මේ හතරස් කොළේ පුංචි දුවේ පුතේ. මෙන්න මේ අතට දෙකට නමා ගන්න. ඊට පස්සේ නැවතත් මේ අතටත් මේක දෙකට නමා ගන්න. දැන් මේ එක හතරස් කොලයකින් අපට පුළුවන් මල් හතරක් හදන්න. ඉතින් මම අද කියලා දෙන්නේ එක මලක් හදන විදිය ඔන්න ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් තව මල් හදලා මල් පෝච්චියක්ම හදාගන්න. මෙන්න මේ හතරස් අපි නවාගත්ත කොටසේ මෙන්න මේ වගේ ත්‍රිකෝණාකාර එක කොටසක් පුංචි දුවේ පුතේ කපලා අයින් කරගන්න. දැන් අපිට මලක් හදන්න ඕන වෙන්නේ මෙන්න මේ එක කොටසක්. හරි. මෙන්න මේ කොටසක් ගත්තට පස්සේ අපි ඔන්න එක පාරක් නවා ගන්න. තව පාරක් නවා ගන්න. මේක පුංචි දුවේ පුතේ අපි තවත් එක පාරක් මෙන්න මේ විදිහට නවා ගන්න. ඔන්න නවාගෙන අපි ඔන්න ඇඳ ගන්නවා. මේ පෙත්ත. අන්න මේ විදිහට අපි දිග අරගත්තට පස්සේ පුංචි දුවේ පුතේ අපි මේ පෙත්ත අයින් කරලා අන්න මේකේ ගම් ගාලා හරි. මේක චුට්ටක් පැත්තකින් තියලා අපි ගත්ත කොළ පාට කොළ කෑලි දෙක ඔන්න ඕකෙන් අපි හදාගන්න පුංචි දුවේ පුතේ අපට ඕන මේ මල්ලට දාන්න නටුවක්.
අපි මල නටුවට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ පුංචි දුවේ පුතේ පුංචි වැඩක් කරන්න තියෙනවා ඔන්න ඔයගොල්ලන්ට. මෙන්න මේ පෙති. මේ පෙති ටික අපි දැන් අනිත් පැත්තට නවා ගන්නවා. නවා ගන්න කලින් මේ ටික වේරෙනකන් අපි මේකට ලස්සන කොළ දෙකකුත් ඔන්න ඇඳගමු. ඔයගොල්ලෝ දන්නවා දැන් අපි දෙකට නමලා කොළ දෙකක් ඇඳම කොළයක් ඇඳගෙන කපා ගත්තම අපිට කොළ දෙකක් එකවර ලැබෙනවා. අපි අපේ කාලය ඉතුරු කරගන්න ඕන නිසා අන්න ඒ වැඩේ කරනවා. ඉතින් ඔන්න ඔය විදියට ලස්සන මලක් හදාගන්න පුළුවන්. ඕගොල්ලන්ට පුළුවන් ඔන්න ඕගොල්ලෝගේ නිර්මාණශීලී හැකියාව භාවිතා කරලා මේක තවත් වෙනස් කරගන්න. මේකට රේණු දාගන්න පුළුවන්. අපි මීට කලින් රේණු හදන විදිය කියලා දීලා තියෙනවා. ඉතින් මේ වගේ මල් කිනිති ගණනාවක් හදාගෙන ලස්සන පෝච්චියක් නිර්මාණය කරගන්නත් පුළුවන්. අපි මල් පෝච්චියක් නිර්මාණය කරගන්න විදියත් මීට කලින් අපේ වීඩියෝ වල කියලා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ලස්සන තවත් නිර්මාණ කියලා දෙන්න දිගින් දිගටම ඉගෙන ගන්න ඕගොල්ලෝ DP Kids එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් අදට ගිහින් එන්න සියලු දෙනාටම සුබ දවසක්.